මං ගෙනාවේ මෙන්න මේ බයික් එකේ මෙන්න මේ රිමූවර් එක. දැන් ගොඩක් කට්ටිය කඩවල් වලින් මේක ගන්නවා. ඒ කියන්නේ මේවට ආසයිනේ පොඩි කාලේ ඉඳන්ම කට්ටිය. එහෙම තියෙන. මේකේ සමහර කට්ටිය හිතන්නේ මේ දැන් සුදු පාට කෑල්ලක් තියෙනවනේ. ඒකම ස්විච් එක කියලා. හැබැයි සමහර කඩවලින් කියන මේකට ස්විච් එකක් නෑ කියලා. හැබැයි ඇත්තටම මේකේ ස්විච් එක තියෙන්නේ මෙන්න මෙතන. මට පේනවා මෙතන හැන්ඩල් එකක් තියෙනවා. දැන් මෙහෙම ලං කරලා අපිට බලුවම මෙන්න මෙතන මේ චූටි ස්විච් එකක් පේනවා. ඔන්න ඈ. ඔන්න බඩු ඔන්නේ. මේ. මේ බඩුව. ඔන් ඈ. සීනු දාන්න පුළුවන් ඔන් ඈ. ඔන් ඈ. මේ ලෝදි පිටිපස්සට ඔන් ඈ. සින්දු වැඩ. දැන් ආයෙ ඔෆ් කරා නම් ඒක බලන්න. තව දෙයක් තියෙනවා මෙන්න මේක. මේක දැන් මේ පොඩ්ඩක් මේ තියෙන මේක රේස් කරන්න. රේස් කරන්න පුළුවන් මේ. මේ කෑල්ල. මේ දැන් ආයෙ වහපුවම ඉතින් ආපහු අනිත් පැත්තට කරකවන්න ඕනේ. නැත්නම් රේස් ඔෆ් වෙන්නේ නෑ ආ. දැන් ආයෙ වෙනවනේ ඔන් ඔෆ්. අදට මගේ ව්ලොග් එක ඉවරයි. බයි බයි. තව දෙයක් කියන්න තියෙනවා. මේක කවුරුවත් ගන්න ඉන්නවා නම් පොඩ්ඩක් මේක බලලා ගන්න. මේක පොඩ්ඩක් පස්සේ වැදලා යන එකක්. බයි බයි. ගියා. මේ ගාන එතන 1990.